දූෂණය වංචාව නාස්තිය අක්‍රමිකතා සහ අකාර්යක්ෂමතාවය ගැන රටට ඇත්ත කියන ටෙලිවිෂන් ටෙලිවැකිය දැන් ටෙලිවිෂන් ටෙලිවැකිය අද ලියන්නේ 590 වැනි ටෙලිවැකිය අප ඊයේ කතා කළේ සිංගප්පූරුව දියුණු රටක් බවට පත් කිරීමට ලී ක්වාන් යූ හඳුන්වා දුන් අර අකුරු තුනේ ඒ කියන්නේ වචන තුනේ විප්ලවය නේද MPH ගැන මෙරිටොක්‍රසි ප්‍රැග්මැටිසම් අනර්ස්ලි කුසලතාව ප්‍රායෝගික බව අවංකකම මොනතරම් දන්නවා වුණත් ප්‍රායෝගික නැත්නම් රටට වැඩක් නැහැ කුසලතාවයක් තියෙනවා ප්‍රායෝගික බවක් තිබෙනවා හැබැයි අවංක නැත්නම් හොරෙක් නම් ඒ මිනිස්සුන්ගෙන් රටට ඇත්තටම වැඩක්ම නැහැ. හොඳේ සිංගප්පූරුව මඩගොහරුවෙන් ගොඩ එන්නත් පළමු ලෝකේ රටක් බවට පත් වෙන්නත් අපි බංකොලොත් වෙන්නත් ප්‍රධාන හේතු තුන ගැන දැන් ඔබට සරල අවබෝධයක් තිබෙනවා. අද අප හමුවේ ඇති ප්‍රධානතම අභියෝගේ කුසලතාව ඇති ප්‍රායෝගික බව සහිත අවංක මිනිස්සුන් තෝරා ගැනීම. අවංක මිනිස්සු තෝරා ගැනීම. විශේෂයෙන් දේශපාලන වේදිකාවේදී ඇහෙන සහ මෙවරත් ඇහෙන්ට නියමිත අතේ රෝල් වලට අමූලික පට්ටපල් බොරු වලට අහුවෙන්ට එපා. මතකනේ අහුවෙලා ගෙනාපු අය නේද? ඈ මහතීර් මොහමඩ් ලී ක්වාන් යූ සහ නේද පුටින්ගේ සංකලනීය කියලා හඳුන්වපු ගෝඨාභය අන්තිමට අපට ඉතිරි කළ රට ගැන අය මොන කතාද නේද? ඒ වගේමයිනේ සමහර ස්වාමින් වහන්සේලා හිට්ලර් ඕනෙත් කිව්වනේ නේද බුදුරජාණන් වහන්සේගේ අවිහිංසාවාදී දර්ශනය ඔස්සේ නිවන ප්‍රාර්ථනා කරන පැවිදි අයෙකුට කීයටවත් හිට්ලර්ව නම් ඉල්ලන්නට බෑ හිට්ලර් කියන්නේ ලෝක ඉතිහාසයේ පහළ වුණු තුච්ච මිනිමරුවෙක් අපරාධකාරයෙක් දැන් ඇත්තටම අප මේ එක එක නායකින්ව ඉල්ලනවට වඩා සටන් කළ යුත්තේ නිවැරදි සිස්ටම් එකක් වෙනුවෙන් නිවැරදි සිස්ටම් එකක් වෙනුවෙන් විශේෂයෙන් රටම ඔව් මුළු රටම ආන් ඒ කියන සිස්ටම් එකට තල්ලු කරගත යුතුමයි. හොඳේ උදාහරණයක් ඇටියට වත්මන් ජනපති අනුර කුමාර දිසානායකට ඒ වැඩේ හරියට කරන්න පුළුවන් වුණොත් ඔන්න ඔබට තියෙන අවස්ථාව ලංකාව ගොඩ නැගූ ලී ක්වාන් යූ වීමට. හොඳේ ලංකාව ගොඩ නැගූ. ඒ කියන්නේ ගොඩ නගන්න එහෙමනම් අලුත් පාරක් හොයාගන්න වෙනවා. හරිය. දැන් මේ දවස්වල අප තේරුම් ගත යුතු දෙවෙනි කාරණේ තමයි ওই කුසලතාව ප්‍රායෝගික බවසේම අවංකකමත් එක්ක විශේෂයෙන් අපේ රට ගොඩ ගන්න නම් අපට ඊළඟට අවශ්‍ය වෙන්නේ ඔවා දෙනු පරහට තමා සම්මතෙහි පිහිටා සිට කටයුතු කරන පාලකෙක් නායකයෙක් කියලා නේද? ඒ විශ්වාසයෙන් තමයි අද මේ අලුත් පුද්ගලයාව මේ රටේ ජනතාව පත් කරගත්තේ ඊළඟට ඔහුට සහය දෙන්න පාර්ලිමේන්තුවක් නිර්මාණය කරන්න සූදානම් වෙන්නේ නේද? එවිට තමයි ඔහුගේ මැති ඇමති මණ්ඩලය අකුරටම වැඩ කරන්න ඉගෙන ගන්නෙ. විශේෂයෙන් රට කිරීමේදී රටේ සංවර්ධන උදෙසා මහ පරිමාණ කියන ලේබල් ගහගෙන නිස්කාරණ බොරු සෝබන ව්‍යාපෘති එහෙම එනවනම් ඒවා නතර කළ යුතුමයි නේද? විශේෂයෙන්ම ප්‍රසම්පාදනය වහාම විනිවිද කළ යුතුමයිනේ. කවුරු මොනවා කිව්වත් මේ රටට මේ කලගේ ප්‍රධාන සාධකයක්නේ දූෂණේ. ඒකනේ ඇත්ත නේද? IMF එකත් අපේ රටේ දූෂණේ පිළිබඳව ඉතා මනාව සාක්ෂි ඉදිරිපත් කරලා තියෙනවා. හොඳේ IMF එක. ඔව්. ඇත්තටම දූෂණේට තනි පුද්ගලෙක්, එහෙමත් නැත්නම් සමාගම්, හෝ එහෙමත් නැත්නම් දේශපාලන පක්ෂ, එහෙමත් නැත්නම් මේ ඔක්කොම එකතුලා ජාලයක් හැටියට වැඩ කරනවා. හරිද? ඌණ තරම් සාක්ෂි තියෙනවා. හරිය. ජනප්‍රියම වංචා කිහිපයක් මතක් කර හුඟක් අයට ඒව අමතක වෙලා. හරිය. ඉතිහාසයේ විශාලතම මූල්‍ය වංචාව ලෙස සැලකුවේ මොකද්ද? මහා බැංකු බැඳුම් කර වංචාව. මගෝඩිය නේද? රුපියල් කෝටි 1000 පැන්නා. මේ වංචාව පරදවමින් ගෝඨාභයගෙන් එළියට ආවා සීනිබදු වංචාව නේද? ඒක රුපියල් බිලියන 17ක්. ඒ කියන්නේ කෝටි 1700ක් වුණා. අරකත් පහු කළා. මහ බැංකු වංචාවක් නේද? ඊළඟට ඉමුනෝග්ලොබියුලින් වංචාව. නා ඒක මේ මෑත කාලේ ජනප්‍රියම වංචාවක්. රුපියල් ලක්ෂ 1074ක්. ඒ කියන්නේ කෝටි 100ක්. හරිය. කෝටි 100ටත් වඩා නිකන් මිනිස්සුත් මලානේ නේද? ඊළඟට හෙල්පින් හම්බන්තොට හෙවත් සුනාමි ගේම. ඒක පර්ණ ගේම් එකක්. ගාන පොඩ්ඩක් අඩුයි.
රුපියල් 8 කෝටියක් විතර. හොඳේ ඊළඟට බාල ඖෂධ ගෙන්වීමෙන් කළ ওই තවත් පාඩුවක් තියෙනවා කෝටි 600ක විතර. හරිද? මේවා මේ දල වශයෙන්. හොඳේ දැන් ඊළඟට ඔය ඊයේ පෙර දහිරේ ගිය අර්ජුන් ඇලෝෂියස් රුපියල් කෝටි 355ක බදු පොල්ලක් නේද? උන්දව හිරේ විතරක් කැවලා හරියන්නේ නැහැ. කොහොම හරි ওই කෝටි 355 අය කරගන්න අවශ්‍යයි නේ. මේ සියල්ල ගැනම අය අමුතුවෙන් ලියන්න දෙයක් නැහැ. මොකද ඇතිවෙන්න ටෙලිවැකි ලියලා තියෙනවා. මෙවැනි වංචා දූෂණ ගැන පසුගිය ටෙලිවැකි බැලුවනම් ඔබට සියලු ගණන් හිලව් එක තේරුම් ගන්න පුළුවන්. හොඳේ විශේෂයෙන් විගණන වාර්තාත් පදනම් කරගෙන තමයි ලිව්වේ. දැන් මේ විදිහට මහා පරිමාණ මූල්‍ය වංචා අති විශාල සංඛ්‍යාවක් සිදුණු රටක් මේක. ඒ වගේමයි ඔය පහුගිය VFS ගේම් එක නේද? ඒක යාන්තම් නතර වුණා. ඒක ක්‍රියාත්මක වුණා නම් දිනපතා ඩොලර් වලින් සාක්කු පුරව ගන්න තිබුණා ඒ හොරුන්ට. හොඳේ දැන් ඔබට තේරෙනවා ඇති තනි තනියම සේම සමූහ වශයෙන්ුත් සමාගම් වශයෙන්ුත් එකට එකතු වෙලා බලයේ ඉන්න පක්ෂත් එකතු කරගෙන එහෙම නැති අයත් එකතු වෙනවා. හොඳේ සමූහ දූෂණයට ලක් කළ රටකයි අද අප මේ ජීවත් වෙන්නේ. සමූහ දූෂණයට ලක් කළ රටක්. හොඳේ ඊළඟට මේ රටට මේ කලගේ දෙවෙනි කාරණාව මහ පරිමාණ ණය යොදාගෙන කළ නිෂ්ප්‍රයෝජන ඉදිකිරීම්. ඒ වගේමයි ඒ විශාල ණය කන්ද ගෙවා ගන්නට මහා ණය තොගයක් ඉතිරිවීම පොලිය ගෙවන්ට ඉතිරිවීම. හරිද? හොඳම උදාහරණේ නෙළුම් කුළුණ. ඊළඟට හම්බන්තොට වරාය. ඒ වරාය විකුණලා ගත්ත සල්ලි වලින් අඩුම ගානේ මේ වරාය විකුණලා තියෙන්නේ. ඒක විකුණලා ගත්ත සල්ලි වලින් අඩුම ගානේ වරාය හදන්නට ගත්ත ණය වලින් කොටහක්වත් ගෙව්වේ නැහැ. හොඳේ ණයත් එහෙමමයි වරායත් අපිට නැහැ. හරිද? විකුණලා ඉවරයි. මේ සියල්ල මතක් කරගත යුතුමයි. අප විශ්වාස කරනවා මොනම හේතුවක් උඩවත් අප පත් කර ගැනීමට નિયમિત රජයෙන් නැවත එවැනි දෑ සිදුවීමට ඉඩ දෙන්න බෑ. ඒ නිසා ඒ බව මතක් කිරීම සඳහාම තමයි අද මේ ටෙලිවැකිය ලිව්වේ කියලා මතක් කරනවා.